මං විතර මෙතන වැඩ කරන්නේ. එවුන් හා කෙක් කඩ පැල් කොටේ තියා කලව හිරන එක යනවා ගෙවල් රකින්න. හා අනිත් එක ගොසර වැදලා ඇදලා ඒක අනික් පාර එකට බඩ යනවා. ඔය පොඩ්ඩ වැඩ කතා කියන්න ඕනේ. ඒක හරියන්නේ නෑ. දැන් මං විතර මේකට තේරෙන්නේ නෑ ඔච්චර නෑ මං ගෙදර හීන් එකා කියලා. හා එතකොට අද තමයි දෙක හංග තියන්නේ. එතකොට ගොරේ ඇද ඇද පෙරලා වැටිලා රෑට ඇයි? හරි අමාරුද රෑට ගෑනු රකින්න ගිහිල්ලා. හා? දැන් ගෙනාවු ඊට දෙකත් එක්ක ඔක්කොම උපුර දමාලා පෙරලා වැටිලා අන්න ගොඩ බීඩි කාලා දැන් සේරම එකක් බීලානේ. දැන් ලෝසනා වෙන්න. හැලෝ කෝ? හැලෝ කෝ? නැගිට පොඩ්ඩක්. අඩේ. ලොකෝ නැගිටපො. මොනවාටද පෙරලා දමාලා හා? මෙහෙන් ඇරලා තමා අපි නම් අන්න අහට ඉඳි අර නියන මුල්ල දිහා කයිත් එක්කද කතා කරන්නේ කියලා. ඇයි තන මොකෝ වෙලා තියෙන්නේ? එතන කාට හොඳයි ඔය? වැඩිහිටියෙකුට කතා කරන්න නෑනේ පර බල්ලා. ඇයි තන තන මොකෝ වෙලා තියෙන්නේ? ඔහොම දෙකක් හංග තියාව නම් දකරන්නේ නෑ පුතෝ. රෑට හරි අමාරුද රෑට ගෑනු දැකලා? කතා කරන්නේ එතකොට කයිත් එක්ක කතා කරන්නේ කියලා දන්නවද හොඳයි? ඇයි තෝ නොදන්නවද? ඇයි තෝ නොදන්නවද? එපා. මම එක්ක කතා කරන්න පුතෝ ඒ දැඩේ නම් ඩිංගක් මෙතන ඩිංගක් අර ඩිංගක් මේ ඔය එන්න දෙනවද තෝ හැබැයි? එතට හරි අමාරුද රෑට ගෑනු දැකලා? තට අමාරුයිද? තට බෑ කියලා මම මොනා කරන්නේ ඒකට? දැන් මං හිතන කියලා ආ බල අත් කරලා දෙන්න බෑ සේරම ඉවරයි. මට අමාරුයිද? මට අමාරුයිද? ඇයි තට ඒවට ගෙවන්නේ ගාන හරියට? ගෙවනවා බිත්තරේ ගෙවනවා. අඩා. ඇයි බල? එහෙ නෙවෙයි බල. එහෙනම් කොහො? මේක තොර දන්නේ නැද්ද දැන් අලුත් වැඩේ අර හතර කොල්ලෝ කෙල්ලෝ ඔක්කොම බලා ඉන්නවා. ආ? කවුරු? තට තේරෙන්නේ නැද්ද? කොතන ඉන්නේ? හරි. ආ? අර බල. කොයි? අර බල. උන් බලාගෙන ඉන්නේ. ආ? ඒක මං ලොකු බණ්ඩාර කතා කරා. බණ්ඩා. අඩා. දැන් මෙහෙ කෝ. ඇයි බල? තෝ මොනවා බල හොයන්නේ? අර තෝ මොනවා හොයන්නේ? කොයි බලනවා? ඔහෝ ඔළුව නැති වැඩ හැබැයි මං කියලා දෙන මෙහෙන් ඇරියනම් පක් ගාලා ඔහෙ නෙවෙයි බල. එහෙනම්? උන් බලා ඉන්නේ ටෙලිෆෝන් එකෙන්. ආ එහෙද? උන්ට කියාප ඔව්. මේක මේ තුම්බණ්ඩෝ. මොක? තුම්බණ්ඩෝ. අර අපි මොනවා කරනවා මේ? ඔතේ. ඔතේ. තෝ කබල ගියේ? තෝ කබල ගියේ? අම්මා. ඊයේ රෑ බං මොනවා ටිකක් කෑම රෙන්ඩ පරක් හැදුනා. නෑ කතරයක් හදන්න නැති. එතන එක්ක අර සුවරකට සුවරකට අර කා ආනන්දය සුක්කු පොලේ සුක්කු පිලවග. එහෙ ඒක තමයි. අම්මා පල්ලෝ. ඒ නෙවෙයි. එහෙනම් ඔව්. තාමත් ජොර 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 ගාන අපලා. අර බඩ බඩ පැත්තට දාපන්. මං කියන එක අහපන්. ආ කියපන්. ආ කොයි ආ කියපන්. කියන කොල්ලෝ කෙල්ලෝ ටිකක් රත්තරන් කොල්ලෝ ටික කෙල්ලෝ ටිකක් අපි දිහා බලා ඉන්න අතරේ ආ. ඔව් අර අම්මා උන්ට කියාප තව අකුරු ශාස්ත්‍රය දන්න එකානේ. ආ ඔව්, අර ඔව්. මොකද්ද ඒක චූටි එකද මොකද්ද ඒකේ? ඔව්. සකබ රයිස් කොරාලා. ආ තෝ කියපන් විස්තරේ කියපකෝ. සකබ රයිස් කොරාලා ගන්න කියලා. තෝ තරක් කියන්න පුළුවන් ඒගොල්ලෝ කියා. ඕකට පුළුවන් අවුවා කියන්නේ. තොට පුළුවන් දැන් ඒතර පතුරු ගාලා. අරක තල්ලු කරන්න ඕ කියලා කියාපන් හරියට ඒක. ඔය තල්ලු කරා වෙන මොකක්වත් තියන්න තල්ලු ඔළුව නැති කතා මොනවාද කියලා. මොන නැති කතා මොන නැති කතා මං කතා කරන්න එපා කියලා තියෙනනේ. මට අවශ්‍ය කතා විතරක් කතා කරා මෙතන. ආ කියපන්. තල්ලු කරා. ඔව් රෙනවා මෙතන මේක අර තෝ කියපන් ඉතහට. නැත්තම් ඔව්. දැන් නම් බෑ. අම්මා පා. ඔන්න පුතා මේකයි කතාව සම්පූර්ණ චිත්‍රපටිය මෙන්න මේකයි අහගන්න. නම තමයි පුතා වැඩක් පටන් ගන්න තියෙන්නේ. වැඩේ නම තුම්බණ්ඩෝ ප්‍රොඩක්ෂන්. හරිනේ? තුම්බණ්ඩෝ. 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 තුම්බණ්ඩෝ ප්‍රොඩක්ෂන් වැඩක් පටන් ගන්න තියෙන්නේ. පුතා දෙන්න යන්නේ ගිනි ගින්දර වගේ වැඩක්, සුපිරි වැඩක් පුතා දෙන්න යන්නේ. මේක දැනගන්න තමයි පුතා උඹලට දැම්මේ. අම්මා අප්පා දැක්කනේ ඉතින්. අර මේ අත් කඳන් දෙක සේරම ඉවරයි. එවුන් එහෙනම්? එවුන් එක කිසි දෙයක් ඉවර නෑ, මය සේරම ඉවරයි. අම්මා අප්පා. එහෙනම් සම්පූර්ණ අපේ YouTube channel එක දාලා ඇති. අපල ගාංග අපේ පිටක් කන්න. FB page එකේ. ඔය බල පිට. ඒක දාලා ලින්ක් එකෙන් අපේ මේ අම්මා පල් ඩිංගි තැන් දෙන්න. channel එකට ගිහිල්ලා කියවල. අපේ channel එක සකර බයිස් කරලා මුකුවක් ගෙඩිය. මෙව් එකක් දමාලා. මොකද්ද ඔය මෙව් එක කියන්නේ? මෙව්ව එක බල. ආ අන්න මේ මෙව්ව එක. ආ ඒ ඒක. මෙව්වා කියන්නේ ඒකට කීයක්? මේක දමාලා සැකර බයිස් කරාලා බෙල් අයිකන් එක ක්ලික් කරාලා ඔහොල් දමාලා අපේ FB page එක ලයික් එකක් කමෙන්ට් එකක් දාලා අපිට සපෝට් එකක් දියව්. බුදුහාඳුරලා මේ හදන්නේ මේ මයි නේතරද කනේ මං මුසාවක් අම ඒ කියනවා නම් අම්මපා. අම්මපලෝ. ඉනේනක් වදී අම්මපල් අම්මපා ටොල් ගාලා. සකර බයිස් කරලා තියාගෙන පුතෝ ආයෙ ඉතින් තාර පාරේ කළු ගල් කෑවා වගේ තියෙයි අම්මපල් ආයෙ ඉතින් විහිළුවක් කරනවා එහෙම නෙවෙයි. මම අපරාධ ඉතින් බුදුහාඳුරා ආය තුම්බණ්ඩු. තුම්බණ්ඩු. තුම්බණ්ඩු මේවා එකක් තමයි මට ඕනේ. මේකත් මට ඕනේ මෙව්වා එකක් තමයි පුතෝ. අන්න ඒකට ඕන ඒක මට ඕන සකර බයිස් කරාලා බෙල් අයිකන් එක ක්ලික් කරාලා කොමෙන්ට් එකක් දමාලා FB page එක ෂෙයා කරාලා ලයික් එකක් කොමෙන්ට් එකක් දමාපන්. තේරුණාත් අපිට? මේ මොක? මේ මොකද එතකොට? මට බෑ ඉන්න තව. දෙකක් හංග තියා අපි නම් කයිත් එකද? මට ඉන්න බෑ. තව පළ. පළ. සකර් බයිස්. පුපුරනවා බොක්ක කුණු වෙලා පළ. මෙව්ව එකක් දමන්නේ. මෙව්ව එකක්. දමාපල්. අම්මපල් මෙව්ව එකක් දමාපව්. සකර් බයිස් කොලා තියාගන්නේ. තොපිට බඩ යන්න වගේ හරියනවා බුදුහාමුදුරන් පළ. අම්මපල්. අම්මපල්. බල උන්ට නෑ බල මට යන්නේ දැන්. කා තොට ගියද එවුන්ටත් ඒ වගේම හරියන්න බඩ යනවා වගේ හරියන්න අම්මපල්. කී වැඩේ කරාලා සපෝට් එකක් තියාව බුදුහාමුදුරන් පළ. පළ පුපුරන පළ. මම අප්පච්චිලාට බුදුසරණයි. රත්නත්‍රේ පිළ යෝධ බල යෝධ සත්‍ය ලැබෙන්න අම්මපල් සකර් බයිස් කරාලා. සකර් බයිස් කරාලා. මෙව්ව එකක් දාලා. ඒකට ඕනේ මේක තමයි. එල්ල කොබාලා. දාපන් මේක. එල්ල කොබාලා ගිහින්. අම්මපල්. අම්මපල් තුම්බණ්ඩෝ. තුම්බණ්ඩු. ආ නෑ ආ ආ තුම්බණ්ඩු. තුම්බණ්ඩු. ආ.